Welcome to TWINBELLS. අදත් මම ඔය සියලුම දෙනා වෙනුවෙන් අරගෙන ආවා එදිනදා ජීවිතයේදී ඉංග්‍රීසි කතා කරන්න අත්‍යවශ්‍ය වන ඉංග්‍රීසි වාක්‍ය රටා පහක්. කෙටි ඉංග්‍රීසි වාක්‍ය රටා පහක් අදත් ඉගෙන ගන්න. අද 15 වෙනි වීඩියෝවෙන් අද වාක්‍ය රටා පහත් සමග ඔබ සියලුම දෙනාට වාක්‍ය රටාවන් 75ක් ඉගෙන ගන්න පුළුවන්කම ලැබෙනවා. මට කරන්න දෙයක් නැහැ. I have nothing to do. මට කරන්න දෙයක් නැහැ. I have nothing to do. I have nothing to do. අපි තවත් කෙටි වාක්‍ය රටාවකට යමු. මට ඔබේ දුරකථන අංකය දරගන්න පුළුවන්ද? May I know your phone number? May I know your phone number? මට ඔබේ දුරකථන අංකය දැනගන්න පුළුවන්ද? May I know your phone number? මෙන්න ඔයාගේ අතුර. Here is your key. මෙන්න ඔයාගේ යතුර. Here is your key. මේක ඔයාලා බලන්න මේ වාක්‍ය රටාව හඳුනා ගන්න කොහොමද තියෙන්නේ කියලා. අපි බලමු ඊළඟ කෙටි වාක්‍ය. ඒක හරියට වැඩ කරන්නේ නැහැ. It doesn't work properly. ඒක හරියට වැඩ කරන්නේ නැහැ. It doesn't work properly. It doesn't work properly. අපි තවත් කෙටි වාක්‍ය රටාවක් බලමු. ඔයාට මට පොඩි උදව්වක් කරන්න පුළුවන්ද? Can you do me a small favor? ඔයාට මට පොඩි උදව්වක් කරන්න පුළුවන්ද? Can you do me a small favor? ඉතින් මේ වගේ කෙටි වාක්‍ය රටාවන් පහක් හැමදාමත් ඉගෙන ගන්න. එකතු වෙන්න TWINBELLS ඔබේම ඉංග්‍රීසි නාලිකාවත් එක්ක. ඉතින් මේ කෙටි වීඩියෝව හොඳයි කියලා හිතනවා නම් ලයික් එකක් දාගෙන යන්න. ඉතින් ඔබේ අදහස් කමෙන්ට් කරන්න. යාළුවන්ටත් දැනගන්න ෂෙයා කරන්න. මේ ඔබේම නාලිකාව TWINBELLS. Have a nice day.